නැද්ද? හැප්පුවා නේද මගේ කාර් එක? අනේ මැඩම් මට සමා වෙන්න. මට එකපාරට කැරකිල්ලක් වගේ ආවා. මට මොකුත් පේන්නේ නැතුව ගියා. තමුසෙට කැරකිල්ල නම් ගෙදර ඉන්න එපායි. දන්නවද මේ කරපු විනාශයේ තරම? මේක ගොඩක් වටින කාර් එකක්. අනේ අයියේ මං ඇත්තටම අසනීපෙන් ඉන්නේ. අසනීපයි නම් තමුසේ ගෙදර ඉන්න එපායි. මෙහෙ මොකටද එන්නේ? වැඩට ආවේ නැත්තම් සල්ලි හම්බෙන්නේ නෑ මැඩම්. සල්ලි නැතුව මං කොහොමද ගෙදර අයව බලාගන්නේ? ඉතින් ඒ නිසා ලෙඩ පිටින් වැඩට ආවේ. අනේ සමා වෙන්න මැඩම්. මට ඒව වැඩක් නැහැ. මගේ වාහනේට වන්දි ගෙවනවා. සල්ලි දෙනවා නැත්තම් මං පොලිසිය යනවා. අනේ මගේ අතේ සල්ලි නෑ මැඩම්. මට ඔයාගේ නම්බර් එක දෙන්න. මං පඩි හම්බුණ ගමන් මැඩම්ට සල්ලි දාන්නම්. පඩි හම්බුණු ගමන් දෙන්න. තමුසෙට මෝඩයෙක් වගේ පේනවද මාව? තමුසෙට පඩි හම්බෙනකම් බෑ සල්ලි දැම්ම දෙනවා. දැන් මගේ අතේ සල්ලි නෑ. මැඩම් මේ මනුස්සයා කියනවනේ සල්ලි නෑ කියලා. එයා ගෙනත් දෙයි. තමුසේ කවුද? තමුසේ මහ ලොකු ලොක්කෙක්ද? මං කවුද කියන එක වැදගත් නෑනේ. ඕනම කෙනෙක් අතින් වැරැද්දක් වෙන්න පුළුවන්. අනෙක මෙතන ලොකු ඩැමේජ් එකක් නෑනේ. මේ පොඩි දෙයට මේ ළමයාට කොච්චර නම් බැන්නද? කනටත් ගැහුවා. නැතුව මට වඳින්න කියලාද කියන්නේ මිනිහෝ? තමුසේ මගේ කාර් එකත් හැප්පුවා තව කියවන්නත් එනවා. ඇයි ඔහොම නැහැදිච්ච විදියට කතා කරන්නේ? මම නැහැදිච්ච විදියට කතා කරන්නේ ආ? මේක මගේ කාර් එක හැප්පුවේ. තේරෙයි තමුසේගේ වාහනේ හැප්පුව දවසට. මම නම් හිතන්නේ නෑ තමුසේට කාර් එකක්වත් ඇති කියලා. ආ තමුසේ මගේ සල්ලි දෙනවා දැන්. මැඩම් මගේ අතේ සල්ලි නෑ. මං ගාව තිබුණා නම් මං දෙනවා. මං පඩි ගත්තාම දෙන්නම් මැඩම්. මම එකපාරක් කිව්වනේ දැන් මට මගේ සල්ලි දැම්මම ඕන. මැඩම් පොඩ්ඩක්වත් මනුස්සකමක් නැද්ද? මගේ මනුස්සකම නැද්ද? තමුසේ එහෙනම් ඒක පෙන්නනවා. එයා වෙනුවට සල්ලි දෙනවා. කියනවා තමුසේ දෙනවද? කීයද ඕනේ කියන්නකෝ. රුපියල් 5000ක් ඕන. තමුසේ ආයි මගේ වාහනේ අල්ලලවත් තිබුණොත් මම තමුසේව හප්පනවා මේ වාහනේන්ම. අපි යමු රමේෂ්. අනේ අයියේ අයියට ගොඩක් ස්තුතියි. මට අයියාගේ නම්බර් එක දෙන්නකෝ. මං පඩි හම්බුණ ගමන් අයියට සල්ලි ඔක්කොම ටික දාන්නම්. ඒක මොකද්ද? අද අසනීපයි නේද? හොඳට විවේක ගන්න. අද නම් ඔයා වාහනේ එලවන මට නම් හොඳටම මහන්සි. හරි ඔයා වාඩි වෙන්නකෝ. පරිස්සමෙන් ගන්න. මෙතනින් ගන්න අමාරුයි නේද? නෑ මං ගන්නම්. අරේ මොකද්ද ඔයා මේ කළේ? ඉක්මනට පස්සට යන්න. ඉක්මනට ඉක්මනට. අනේ රමේෂ් මොකද්ද ඔයා මේ කළේ? ගොඩක් වටින කාර් එකක් මේක නම්. මේකේ අයිතිකාරයා ආවොත් අපි මොකද කරන්නේ? අපිට මෙතනට වෙලා ඉන්න වෙනවා හැප්පුණ එකට සල්ලි දෙන්න. මේ ඔයාගේ කාර් එකද? ඔව්. ඔයා මොකද්ද මේ කළේ? අපිට සමා වෙන්න අපි දැක්කේ නෑ. හරි, ඒකට කමක් නෑ. මේ වුණ අලාභයට මට සල්ලි දීලා ඔයාලට මෙතනින් යන්න පුළුවන්. සල්ලි කීයක් ඕනේද? මං හිතන්නේ ලක්ෂ දෙකක් තුනක්වත් යයි මේ ඩැමේජ් එක හදන්න. ලක්ෂ තුනක්? ඔයා විහිළු කරනවද? අපි ලක්ෂ තුනක් ගෙවන්නේ කොහොමද? ඉතින් ඔයාලා මගේ වාහනේ හැප්පුවා නම් ගෙවන්න ඕනේ නේ. ලක්ෂ තුනක් කියන්නේ පොඩි ගාණක් නෙවෙයිනේ. අපි කොහොමද එච්චර ගාණක් හොයන්නේ? ඒක මම දන්නේ නෑ. කොහොම හරි මට මගේ අලාභෙට සල්ලි ඕනේ. අනේ පොඩ්ඩක් තේරුම් ගන්නකෝ. ලක්ෂ තුනක් කොහොමද එකපාර දෙන්නේ? තේරුම් ගන්න? එදා අර පිරිමි ළමයාගේ තත්ත්වය ඔයාලා තේරුම් ගත්තද? එදා ඔයාලගේ කාර් එකට පොඩි හීරීමක් විතරයි වුණේ. ඒකට රුපියල් 2000ක් යයි. කම්බුලටත් ගහලා ඒ මදිවට 5000කුත් ගත්තා. ඉතින් මං කොහොමද ඔයාලට සමාව දෙන්නේ? ඉතින් කොහොමද ඔයාලා මට කියන්නේ මට ඔයාලගේ තත්ත්වය තේරුම් ගන්න කියලා? අනේ අපිට සමා වෙන්න, මට ඒක ඒ වෙලාවේ තේරුම් ගන්න බැරි වුණා. මට ඔයාලගේ සල්ලි ඕනේ නෑ. මට මේ කාර් එක හදාගන්න පුළුවන්. නමුත් හොඳට මතක තියාගන්න. අද ඔයාලට මේ වුණ දේ හෙට තව කෙනෙකුට වෙන්න පුළුවන්. මං පිළිගන්නවා තමයි හැමෝටම සල්ලි වැදගත් කියලා. නමුත් මනුස්සකම තරම්. වටින්නේ නෑ. මනුස්සකම තමයි වැදගත්ම වෙන්න ඕනේ. අනේ ගොඩක් ස්තුතියි ඔයාට. ඔයා ඇත්තටම ගොඩක් හොඳ කෙනෙක්. අපිට සමා වෙන්න.